අප්පෝ ගොඩ කාලෙකින් ආවේ මේ. අයියේ කොහොමද ඉතින්? කොහොමද ඔයාලට? අද ඇවිල්ලා තියෙන්නේ තෑගි බෙදන්න. අක්කේ පොඩ්ඩක් කතා කරමු. ආයිබෝන් වාසනාවන් ඒ දුවන්න එපා ඔය ගිෆ්ට් එක අරන් යන්න. මට ගැලපෙන්නේ. මට තැඩ තියෙනවා නේද? නංගි පොඩ්ඩක් කතා කරමු. ආයිබෝන් වාසනාවන් පොඩ්ඩක් කතා කරමුද? කට් කරපන් ඕක නෝන්ඩි මං. අක්කේ පොඩ්ඩක් කතා කරමුද? අපිට ලැජ්ජ නෑ අපිට ලැජ්ජ නෑ. ආ ඒස් එක ගැට ගහන්නේ. නංගි පොඩ්ඩක් කතා කරමුද? ගිෆ්ට් එකක් දුන්නේ බෑ. පණ නැති වුණාම තේරෙයි උඹලට. අනේ මේ කතා කරලා යන්කෝ. ඒ පොඩ්ඩක් කතා කරනවකෝ. මං ඔයත් එක්ක තරහයි. වීඩියෝ එකට එන්න බෑ කිව්වේ. එපා වෙලා නෑ. එහෙම එපා වෙන්නේ නෑ. නැත්නම් ඔය බොස් දැකලා මට බයිනවනේ බෑ. ඒකයි මං කිව්වේ. හලෝ. මට වෙරි නෑ බෑ. මු වෙරි තැන් කිව්වලු. ෆලෝ කරලා තියෙන්නේ. ඔව් ඒ ෆලෝ කරලා තියෙන්නේ. ඔයාට කැමති නම් මෙතනින් ගන්නත් පුළුවන්. ඔය මාස පඩි අඩු කරන්න. TikTok නෑ අවසනාවන්ත ලෙස. ආ ෆලෝ කරලා නෑ. දැන් ෆලෝ එකක් දාන්න. ඔය ගිෆ්ට් එක තියාගන්න. ජය. දැන් ෆලෝ කරා යා. ෆලෝ කරලා තිබ්බේ නෑ. Thank you aunty. Follow කරලා නෑ. දැන් ෆලෝ එකක් දැම්මා, ගිෆ්ට් එක දුන්නා. Thank you දැන් ෆලෝ කරන්න. ආ ෆලෝ කරලා තින්නේ. එපා වෙලා ඉන්න බං. මේ නෑ. සෙල්ෆෝන් එක බලපන්. Thank you මචං ඈ උඹලා මං උඹලට ආදරේ බං. ආ. අඩෝ උඹලට මං ආදරේ බං. Thank you බං. කෙල්ලේ සෙට් වෙන්න ඕනේ බං. ආ දැන් ෆලෝ කරා. දැන් ෆලෝ කරන්න ඔන්න ගිෆ්ට් එක. හරි ඔයා දැන් ෆලෝ කරින් ඉන්න ඔයාට. හරි නෑ. ජය අවසර. වීඩියෝ ඔෆ් කරන්න හොඳයි නේ.